ඩිගොඩ් YouTube channel එකෙන් මම දිනේෂ් මතුශංකර්. ඔයාලා එකතු වෙලා මගේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. notification bell icon එකත් click කරන්න. අද මම අරගෙන ආවේ mechanical keyboard එකක්, budget mechanical keyboard එකක්. මේක JDL brand එකෙන් එන්නේ KL63D. මෙන්න මේ keyboard එක තමයි අරගෙන ආවේ. මේකේ box එකේ සඳහන් කරලා තියෙන දේවල් brand name එක සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ gram 700ක් බරයි කියලා දාලා තියෙනවා මේ keyboard එක. ඊට පස්සේ දිග බලල 432 mm, දිග 127 mm පළල, thickness එක mm 40ක් දිගට මේකේ දාලා තියෙනවා. made in China. අපි ඕපන් කරගෙන බලමු box එක. box එක ඕපන් කරගත්තු ගාම guys keys 4 සහ අපේ error keys 4 සීලා තියෙනවා. එන වෙනම අපිට hide කරගන්න පුළුවන් දැන් තියෙන ටික දාලා. ඊට පස්සේ manual එක දීලා තියෙනවා user manual එක. ඒක නම් වැඩක් නැහැ. keyboard එක nice keyboard එක. keyboard එකේ JDL කියලා මෙතන brand name එක ගාලා තියෙනවා. keyboard එකේ ඊට පස්සේ KL63D keyboard එක උස්සගන්න කැලේ අපි ගන්න තියෙනවා. cable එක නම් guys type A cable එකක් තමයි දීලා තියෙන්නේ. Then ini tambah guys keyboard warna අපිට පේන්නේ. මේකේ patterns ටිකක් තියෙනවා. බලමු. guys මෙතන patterns ටිකක් තියෙනවා මේ keyboard lighting එක. විදියට තමයි buttons ටික තියෙන keyboard එක. ඊට අමතරව keys වල නිකම්ම guys ගැලවෙනවා අපි මේ hide කරගන්න ඕන keys ටික. keys ටිකත් අපි hide කරගන්න ඕනේ.
ගයිස් කීස් ටික ආයි කරලා ඉවරයි දැන් ඔන්න ඔය විදිහට තමයි පේන්නේ error keys 4 සහ ESC key එක අපිට color change කරගන්න පුළුවන්. ඇපිලි පාටට ඕල් color එකකින් තමයි ඒ keys පහ අපිට වෙන මෙවල තියෙන්නේ. So guys මේක තමයි keyboard එක. ඔයාලත් අලුතෙන් keyboard එකක් ගන්න ඉන්නවා නම් budget එකට හරියන්න මේ keyboard එක ප්‍රමාණවත් වෙයි කියලා හිතනවා. ඔය 5000ට අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් ශ්‍රී ලංකාව තුළ keyboard එක keys comfortable තියෙනවා. mechanical keyboard එකක් සාමාන්‍යයෙන් මිලදී ගන්න නම් ගොඩක් ගණන්. ඔයාලට මේ mechanical අත්දැකීම මේක හරහා ගන්න පුළුවන් අඩුවෙන් හේදම් කරලා. plastic තියෙන්නේ නමුත් high quality plastic වලින් තමයි මේක හදලා තියෙන්නේ. එහෙනම් guys නැවතත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. හැමෝටම සුබ දවසක්. channel එක subscribe කරලා නැත්නම් channel එකත් subscribe කරන්න කියලා මතක් කරනවා. නැවතත් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරගෙන එන එක හැමෝටම සුබ දවසක්.